එතකොට මම කී හිටියේ අර අපිට දැන් අපිට තේනවා නම් සැකසහිත කෝඩ් එක මෙතනින් මේ වගේ රේ එකක් එයි කියලා දැන් ඔයගොල්ලෝ මේකෙදි දැක්කනේ මේක දැන් ඉගෙන ගන්න. මම දන්නවා ඔයගොල්ලෝ බිඳුවෙන් බෙදන්න කියන වෙලාවක බිඳුවෙන් බෙදන්නවා කියලා આવොත් එරර් එකක් එනවා කියලා. ආනේ වගේ දැන් මේ වගේ අපිට එරර්ස් වර්ග කිහිපයක් එන්න පුළුවන්. හරි? ඒතර මේ හැම එකකටම අදාළව අපි එක්සෙප්ෂන් දාලා තියෙන්න ඕනේ. හරි? ඉතින් ඔයගොල්ලෝ මේ ස්ලයිඩ් එක ලියනකොට මේ ස්ලයිඩ් එකට අදාළව මේ හැඳින්වීම ලියලා කහ පාටින් තියෙන තද කහ පාටින් තියෙන හරි අපි ඒක අඳුරගෙන ඉතින් මේ කෝඩ් එක ලියනවා. ඒතකොට දැන් ඔයගොල්ලෝ නෝට් එක ලියනකොට මේ තද කහ පාටින් තියෙන එක ලියලා හරි ඊට පස්සේ ලා කහ පාටින් තියෙන එක උදාහරණයකට ලියලා මේ මෙතන මේ සුදු පාට එකේ තියෙන අර උඩ තියෙන වැල් වටාරම් ටික ඕනේ. හරි අන්තිමට තියෙන පේලි හතරවත් ලියා ගන්න ඕනේ. හරි දැන් නෙමෙයි නෝට් එකේ උගම. හරි එතකොට ඔය වගේ තියෙන එක්සෙප්ෂන් මේ තියෙන්නේ ඔය වගේ තියෙන එක්සෙප්ෂන්ස් වර්ග. හරි මේ තියෙන මෙතන floating point error zero division error හරි EOF error lookup error key error ඒ errors තියෙනවා ගොඩක් name error trace when an identifier is not found in the local or global namespace name error කියනවා identifier එක කියන්නේ variable එක නැත්තම් හොයාගන්න හරි right ඔය වගේ system exit system error type error value error runtime error ඔය වගේ එක errors එනවා ඒතර error එක කියලා හිතන අවස්ථාවට අදාළව අපි බලලා exception එක ලියලා තියෙනවා හරි එතකොට මේ එතනදී අපි බලාපොරොත්තු වෙනවා එහෙනම් අපි කතා කරනවා මේ ඔය වගේ errors තියෙන්න පුළුවන් ඒක තව ටිකක් මම දැන්නේ මේ වගේ මෙහෙම errors තියෙනවා කියලා ඔයගලන්ට නිකන් අයිඩියා එකක් දෙන්න කොයිට වඩා තව errors ගොඩාක් තියෙනවා exceptions ගොඩාක් තියෙනවා exceptions ඒ program එකට අනුව හැම exception එකම හැම program එකකටම වෙන්නේ නැහැනේ නේද ඒ program එකට අනුව exceptions එකක් ඒකට ඒවා එහෙම තියෙනවා කියලා දැනගෙන exception handle කරන්නේ මෙහෙමයි කියලා අදහසක් ගන්නයි ඕනේ මම හිතනවා ඒක පැහැදිලිද කියලා. exception handling කියන එක ඔයගොල්ලන්ට පැහැදිලිද කියලා හිතනවා. හරි. ඒකට මේ ගැළපෙන උදාහරණයක් මට හම්බෙච්ච ඉන්න මම ගත්තා මේ zero division error කියන එක. ඒකට සුදුසු උදාහරණයක්. right. ඊළඟට අපිට තියෙන්නේ 9/12 ඊළඟ මාතෘකාව අපි කියනවා මේ Python database handling. right Python සමග database handling කරන විදිය ගැන දැන් අපි database ගැන අපි කරලා නැහැ පාඩම database පාඩම අපි කරලා නැහැ දැන් ඔයගොල්ලෝ කරලා ඇති සමහර ක්ලාස් වලින් හරි මොනවාද ඉස්කෝලේ හරි ඔයගොල්ලෝ දැනට කරලා ඇති නමුත් අපි ඒක කරන්න ඕන හරි මගහැරලා යන්න බෑනේ ඔයගොල්ලෝ කියපු හින්දා මම Python පටන් ගත්තා නැත්නම් මම network පාඩම සහ database පාඩම තමයි මම ඊළඟට කරන්න ඉතින් ලොකු පාඩම් දෙන්න network පාඩමයි database පාඩම. හරි. database එක එච්චරම ලොකු නැහැ. නමුත් වැදගත්ම පාඩමක්. ඉතින් ඒ නිසා මම මේ පාඩමෙන් පස්සේ database පාඩම කරනවා. හරි. මේකේ අදාළ තැනට ඇවිල්ලා නවත්තලා මම database කරනවා. ඊට පස්සේ තමයි networking සහ 11 12 13 පාඩම් කරන්නේ. හරි. ඉතින් මේ අතරතුර දැන් මම අර අහලා තිබුණා ඔයගලන්ට සමහර අය ඉවර තිබුණා සමහර අය ඉවර තිබුණේ නැහැ මට හොයාගන්න බැරි වුණා මේ ඔයගලන්ට අර පේපර් රිවිෂන් එකක් වගේ. ඒ කියන්නේ පේපර්ස් සාකච්ඡා කරන්න පටන් ගන්න. හරි. මට චුට්ටක් ඔයගොල්ලෝ නැවත හරි. එවන්න එපා ෆොටෝස් ගහලා ඉමේජස්. මොකද ඉමේජ් එක ඔයගොල්ලෝ අතින් හරි ඩිලීට් කරොත් එහෙම ඊට පස්සේ මම බලනකොට ඉමේජ් එක පේන්නේ නැහැ.
ඒ නිසා පොඩක් WhatsApp message එකක් type කරලා ඒක මට private ලියවන්න. මේ ඔයගලන්ට දැනට පන්ති තියෙන වෙලාවල් ටික. නැති වෙලාවල් නෙමෙයි ඔයගලන්ට දැනට පන්ති සහ ඉස්කෝලේ යනවනේ. ඔය ඉස්කෝලේ යන වෙලාවල් ටික දන්නවනේ. ඒ හැරෙන්න අමතරව පන්ති තියෙන වෙලාවල් ටික මට ලියලා එවන්න. මේ WhatsApp වල type කරලා එවන්න. private ලියවන්න. හරි. සහ මේ paper class එකක් දැම්මොත් එනවද කියන එකත් කියනවා. මොකද මේ මත paper class දාන්න revision කරන්නේ ඒක කියලා කියනවා. කියලා ඉවරලා දෙන්න පටන් ගත්තාම එක්කෙනයි නැත්තම් දෙන්නයි දවසක එක්කෙනෙක් ඊළඟට තව කෙනෙක් ඉන්නකොට කායව මතකලා නිකන්. ඒ නිසා අවශ්‍යතාවය දැන් Google සමහරවල් revision class හරි paper class හරි යනවා වෙන්න පුළුවන්. එහෙම යනවා නම් අවශ්‍ය නැති වෙන්න පුළුවන්. ඒ කිසිම ගැටලුවක් නැහැ. මට message එකක් දාන්න WhatsApp වල type කරලා දැන් class එකෙන් පස්සේ ඔයගලන්ට තියෙන free වෙලාවල් ටික කොහොමද දාන්නේ? free වෙලාවල් ටික කොහොමද දාන්නේ? මොකද මට ඔයගලගේ මේ වෙලාවල් දැන් මට වසර එක බැරි වුණොත් වෙන දවසකට හරි දාගන්න වෙනවා නැත්නම් මම දැන් පාඩම් තුන පටන් ගන්න. ඔයගලන්ට විවිධ ප්‍රශ්නනේ. ඔයගලන්ට ක්ලාසස් තියෙනවා. හරි මේ ප්‍රැක්ටිස් තියෙනවා. ඒ හින්දා ඉන්න වෙන්නේ. නම් ප්‍රශ්න ගොඩයි. ඒ නිසා මේ පුළුවන් වෙලාවක් මට හොයා ගන්න ඕනේ. හරි. ඒ නිසා මේ ඔයගලන්ට දැනට තියෙන ක්ලාසස් final classes නෑනේ. final classes කියන්නේ මේ 32 එක දවසින් දවස එක එක වෙලාවකට පැන පැන යන classes නෑනේ. හරි. ඒ නිසා දැනට classes තියෙන පරිම විෂයන් තුනක් තියෙනවා. ඉංග්‍රීසි ක්ලාස් එක විෂයන් හතරක් තියෙනවා. theory class හතරයි, paper class හතරයි, revision class හතරයි කියත් හතරවරක් 12යි තියෙනවා. හරි. ඒ වෙලාවල් ටික මට ලියලා එවන්න. එතකොට බලලා මම මේ කොහොමද මට වෙලාවල් ටික ලියලා එවන්න. ඊට අමතරව මේ revision හරි revision plus paper. හරි revision වලින් කරන්නේ papers වලින් තමයි revision ටික කරන්නේ. ආයි නැවත මුලින්ම පාඩම් කියලා දීගෙන යන්නේ. ප්‍රශ්න පත්‍රයක් පළවෙනි කොටස හරි ස්ට්‍රක්චර් එක හරි එහෙම ගත්තා ඒකට අදාළ කොටස් ටික කියලා දුන්නා. හරි. එතකොට මේ ඒ සඳහා ඒ අතරමැද දවසක් මම ගන්නවා ෆුල් ඩේ එකක් කවදා හරි මේ ඔය දැන් නිමාඩ දවසක් කරලා මෙහෙට ඇවිල්ලා කරා. හරි. එතකොට මේ එක දවසක් පේපර් එකක් සම්පූර්ණ මෙහෙලා කරන්න ෆුල් ඩේ එකක් ගන්න උදේ වරුවක්. එතකොට ඉතින් අනිවාර්යෙන්ම එන්න ඕනේ. තමිල්නාඩු විතර හිටියත් දෙන්න වෙනවා ඈ. හරි. එතකොට මේ මට ඕන ඒ වෙලාවට දාලා ඉවරයි. right. එතකොට Python MySQL කියලා කියන්නේ Python program එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් MySQL technology එකට නැත්නම් MySQL වල තියෙන method එකට අනුව database එකකට connect වෙනවා. හරි. ඒකට තියෙනවා Python MySQL connector කියලා connect එකක්. හරි. Python can be used in database applications. One of the most popular databases is MySQL. MySQL කියන database application එකත් එක්ක අපිට Python interact කරන්න පුළුවන්. නැත්නම් Python එක සම්බන්ධ කරන්න පුළුවන්. To be able to experiment with the code examples, you should have Microsoft MySQL installed on computer. MySQL තියනවා නම් MySQL හරි එහෙම නැත්නම් RAM server එක හරි අපි download කරලා එහෙම නැත්නම් exam server එක හරි download කරලා install කරලා තියාගන්න වෙනවා. මේකේ ගොඩක් වෙලාවට exam එක download කරලා තියාගන්න නම් හොඳයි. මොකද කරලා ඉතින් දැන් තමයි අපි Python මොනවද PHP වල එහෙම කරන්නේ. PHP කොටස් කරපු නිසා PHP වලට PHP codes run කරන්න exam එක ඕනේ. ඉතින් exam එක තියෙනවා නම් ආයි MySQL අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඒක භාවිතා කළාම මේ run කරන්න පුළුවන්. හරි. එතකොට අපි කරන්නේ මෙතනදී database application එක කියන එකක්, Python application එක කියන තව එකක්. අපි Python application එක database application එකත් එක්ක connect කරනවා, සම්බන්ධ කරනවා. ඒ සම්බන්ධ කරන්න අපිට ඕන වෙනවා Python MySQL connector කියන connector එක. හරි. එතකොට Python needs a MySQL driver to access the MySQL database. MySQL connector driver can be used for that. Python වලින් පාවිච්චි වෙන MySQL connector කියන එක අපිට මෙතනදී ප්‍රයෝජනවත් වෙනවා. එතකොට MySQL connector එක install කරන්න නම් අපිට pip කියන එක